අයිබෝන් කිලිවිලි ඩෙස්ටිනේෂන් channel එකට අද අපි කතා කරන්නේ Adobe Premiere Pro 2020 download කරන විදිය. ඉස්සෙල්ලා මම කරන්න ඕන ඔයාගේ description එකේ පල්ලා දෙන link එකට ගිහිල්ලා extract file එකක් තියෙන්නේ file එක ඔයා download කරගන්න ඕන. ඔය download කරාම ඔයාට මෙන්න මේ වගේ file එකක් බලා ගන්න පුළුවන්. මේ වගේ extract කරපු file එකක්. ඔයා මේ file එක extract කරගන්න ඕන. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ file එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ setup ගිහිල්ලා මේක install කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ logo එකක් තියෙන Adobe Premiere Pro 2020 බලා ගන්න පුළුවන්. අපි ඒක open කරලා බලමු. Adobe open කරාම මේ වගේ ලින්ක් එකක් ඔයාලට license තියෙනවා. ඔයාලට ඕන අය skip කරන්න පුළුවන් නැත්නම් බලන්න පුළුවන්. මම මෙතන new project දීලා ඊළඟට ඔයාලට මෙන්න මේ වගේ screen එකක් බලා ගන්න පුළුවන්. ඊළඟ වීඩියෝ එකේ Adobe Premiere Pro එකෙන් simple project එකක් හදමු.